අයිබෝන් අද අරලිය උණුවටුන හෝටලේ ඉඳන් තමයි අපි මේ රසවත් දේ ඔබට ගෙනියන්නේ. ඉතින් අද මාත් එක්ක ඉන්නවා අපේ ෂෙෆ් ප්‍රධාන සූපවේදී අරලිය හෝටලේ කල්නාන ප්‍රිය. ඉතින් අයිබෝන් ෂෙෆ් කලා. අයිබෝන් රුක්ෂා. ඉතින් අපි තමත් රසවත් දෙයක් හදන්න ලෑස්ති වෙලා තියෙන්නේ. මේක විශේෂයි අරලිය උණුවටුන කියන හෝටලේට විශේෂ දෙයක් තමයි මේ හදන්නේ. ඉතින් විශේෂ බර්ගර් එකක්. ඉතින් ෂෙෆ් කලා ඇතුළු කණ්ඩායම එකතු කරලා තමයි මේක හැදුවේ. ඉතින් අපිටත් ඔබ වෙනුවෙන් දෙයක් කරන්න හිතුණා. මේක ඔබට ඉතාමත් රසවත් විදිහට හදලා පෙන්නන්න හිතුණා. අපි බලමු කොහොමද ෂෙෆ් කලත් එක්ක එකතු වෙලා මමත් මේක හදන්නේ කියලා. අපි ඇත්තටම අපි මුලින්ම මේ බර්ගර් එක ගැන කතා කරනවා නම් ස්පෙෂලි මේක අපි හදන්නේ ක්‍රිස්මස් එකට. ක්‍රිස්මස් එකට තමයි මේක හදන්නේ. මේක 3 kg කිම් බර්ගර් එකක් අපි හදනවා. එතකොට අවශ්‍ය දේවල් තමයි මේ කිම් බර්ගර් එකට ලෑම් මීට්, එතනින් ගියන් පස්සේ රෙඩ් කැබේජ්, iceberg lettuce, then the loloroso, sauerkraut, onion rings, tomato slice, bacon, gherkins and the cheese. බිත්තර 4ක ෆ්‍රයිඩ් එග් එකක්. දැන් අපි බලමු කොහොමද මේ කිම් බර්ගර් එක හදන්නේ කියලා. අපි ස්ටාර්ට් කරමු රුක්ෂාන් කොහොමද පටන් ගන්න කියලා. මට රුක්ෂාන්ගේ උදව්ව අවශ්‍යයි. මුලින්ම අපි මෙවනිස් ඇප්ලයි කරගන්න මේ ආකාරයට. ඊට පස්සේ iceberg lettuce. මේ බර්ගර් එක හදනකොට අනිවාර්යයෙන්ම මේ ලිව්ස් ටිකක් පොඩ්ඩක් බර්ගර් එකට පිටින් තියන්න ඕනේ. ඒක තමයි අපි කිං බර්ගර් කියලා කියන්නේ. මේක ලැටිවුස් වලත් ෂෙෆ් ඉතාමත් ෆ්‍රෙෂ් ගතිය වැඩි. මොකද අපි එවලෙටම මේ අපි ඉක්මනටම ශනිකව ආහාරයට ගන්න පුළුවන් විදියටනේ ෂෙෆ් දැන් හදන්නේ. ඔව්. ඉතින් පොඩි කූල් එකකුත් තියෙනවා. ඔව්. ඊට පස්සේ අපි පාවිච්චි කරනවා රෙඩ් කැබේජ්. ඒක මැරිනේට් කරලා තියෙන්නේ little bit of vinegar, then the sugar syrup, red wine. Especially අපි red wine ටිකක් add කරනවා. මොකද මේක විශේෂයෙන්ම හදන්නේ අපි මේ ක්‍රිස්මස් එකට මේ අපි රස ගන්නන්න තමයි ඒ විදිහට හරි ගස්සලා තියෙන්නේ. හැබැයි මෙහෙම ප්‍රශ්නකුත් තියෙනවා. සමහරක් අයට sugar චුට්ටක් වැඩිපුර ගන්න අකමැති නම් sugar ටික අඩු කරාත් ඒක ප්‍රශ්නයක් නෑ. එහෙමනේ ෂෙෆ්? ඔව්. ඒ වගේම ඊළඟට අපි මේ මෙතෙන්ට අවශ්‍යයි onion rings, tomato, gherkins. අපි පාවිච්චි කරනවා pickle gherkins. ඊළඟට අපි හදාගත්තු sauerkraut තියෙනවා. sauerkraut ටිකක් අපි මේ විදිහට ඇඩ් කරගන්නවා. sauerkraut හදන්නෙත් කැබේජුයි බේකනුයි දාලා. ඊළඟට අපි loloroso. ඔයගලන්ට මේ ලංකාවේ වෙළඳ පොලෙන් ගන්න පුළුවන් loloroso. ඉතින් ඒ ලැටිව් වර්ගයක්. ඉතින් ඉතාමත් රසවත් මේ දේවල් හදන්න පුළුවන්. ඊළඟට අපි ෆ්‍රයිඩ් එග් එක දානවා. මේ ආකාරයට ෆ්‍රයිඩ් එග් එක තියලා බේකන් ටික එකතු කරගන්නවා. ග්‍රිල් කරපු බේකන් මේ ආකාරයට අපි එකතු කරගන්නවා. ලොකු වෙලාවක් යන ඉතාමත් ඉක්මනින් හදාගන්න පුළුවන්. මොකද ඒක තමයි අපි ඕගලන්ට කියලා දෙන්නේ. ඉතාමත් ශනිකව හදාගන්න පුළුවන් දෙයක් තමයි. ඊට පස්සේ අපි මේ ආකාරයට මේ බන් එකට කොක්ටේල් සෝස් ගාගන්නවා. ගාලා ඒක අපි පැත්තකින් තියලා මුලින් ඊළඟට අපි දානවා අපි ප්‍රධානම ඉන්ග්‍රීඩියන්ස් එක වන ලෑම් බර්ගර් එකට ගන්න අපේ ලෑම් කේක් එක මේ විදිහට තියෙනවා. තියලා ඉවර වෙලා උඩට අපි චීස් ස්ලයිස් ඕරුක්ෂන් එක මම කියන්නම්. අපි ඇත්තටම මේක ස්පෙෂලි මේක කරනවා නම් හොටෙල් එකක තමයි අපිට කරන්න පුළුවන් වෙන්නේ. ගෙදරක ටිකක්
මේ ඉන්ග්‍රීඩියන්ස් අපහසු හින්දා චුට්ටක් අමාරුයි. මේ ලෑම් මින්ස් අපි ගන්නවා. මං ඊට පස්සේ මේකට කොරියන්ඩර්, ගාලික් අනියන්, ජින්ජර් ඒ වගේ ගොඩාක් ඉන්ග්‍රීඩියන්ස් උපයෝගී කරගෙන තමයි මේ බර්ගර් එක හදලා තියෙන්නේ. ඊට පස්සේ අපි දැන් ඇවිල්ලා තියෙන්නේ අවසාන මොහොතට. දැන් අපි මේ ආකාරයට මේ බර්ගර් එක මේ ආකාරයට කවර් කරනවා. කවර් කළා අපි මේ බර්ගර් එක හෝල් කරගන්න අපි විශේෂිත වූ ස්ටික් එකක් පාවිච්චි කරනවා. ඒක තමයි හනි ග්ලේස් අවන් රෝස්ට් ලෑම් බෝන් එක. එතකොට ඔයාලට මේක හොයාගන්න අමාරුයි. ගෙදරක කරනවා නම් ඔයාලට පුළුවන් බැම්බු ස්ටික් එකක් යූස් කරන්න මේ වෙනුවට. ඒ වගේම ගොඩාක් එකම් පරිමාණයක් යනවා මේ බර්ගර් එක. ඒක තමයි විශේෂිත වූ දේ. අනිත් එක අපි ෆ්‍රයිඩ් අනියන් රින්ස් මේ බර්ගර් එකත් එක්ක සර්ව් කරන ගෙස්ලට. ඒ වගේම චීස් කිවි, චිකන් නගට්, ඉතින් දැන් ඉතාමත් ලස්සනයි. ඒ වගේම තමයි මෙන්න මේක කී දෙනෙට කන්න පුළුවන්ද? ඉතින් තමන්ගේ පවුලේ සියලු දෙනාත් එක්කම ෂෙෆ් කලා ඇතුළු සියලු දෙනාම ආරාධනා කරනවා ඇවිල්ලා මේ රස බලන්න එන්න. ඉතින් අපි රස බලන්නත් විශේෂ අමුත්තෙට ආරාධනා කරනවා. ඉතින් අපි බලමු කොහොමද රස කියලා. අපි හදපු බර්ගර් එකේ රස කොහොමද කියලා බලමු. වව්